ඔන්න කාලයක් මම හොය හොය හිටපු එකක් අද මට හම්බුණා. නිල් වෙරළු. මේවා මම අවුරුද්දක් විතර හෙව්වා. දන්න දන්න අයට කිව්වා, ඒත් හම්බුන්නේ නෑ. ඔන්න අද හම්බුණා. ඇත්තටම මේවා මේ මට පේන්නේ පාට කරලා වගේ. මේ බලන්න බ්ලූ කලර් එකකින් අමුතුයි. ස්මෙල් එකක් නන් නැහැ එහෙමට. අඹුල්. හැබැයි මේ අර වටේ ටික අඩුයි. ඇටේ ලොකුයි. ඇත්තටම මේක පේන්ට් කරලා වගේ තියෙන මේ. එහෙම ඉතින් විශේෂ රසක් නන් නැහැ. නෝමල් වෙරළු වගේ. එහෙම නෝමල් වෙරළු රහක්ම තමයි තියෙන්නේ. පොඩ්ඩක් ඇඹුල් ගතියයි. හැබැයි මේවා චුට්ටක් මේ පරණයිද බන්දා. පොඩ්ඩක් ගොඩක් ඩ්‍රයි ගතියයි. ඔන්න කොහොම හරි ෆයිනලි ඒකත් හොයාගත්තා.